ඉතින් මෙන්න ඉතින් ඕගොල්ලන් මේ පේන විදිහට ඕගොල්ලොත් කැමති නේද මෙන්න මේ වගේ ඔයාගේ ඇක්ෂන් ෆිගර් එකක් හදාගන්න. ඉතින් මේ දවස්වල මේක ට්‍රෙන්ඩින් ටොපික් එකක්, ඒ වගේම ට්‍රෙන්ඩින් මාතෘකාවක්. ඉතින් මාත් හැදුවා මගේ ඇක්ෂන් ෆිගර් එකක් මෙන්න මේ විදිහට. ටොයි බොක්ස් එකක් ඇතුලේ තියෙන ඇක්ෂන් ෆිගර් එකක් විදිහට. ඉතින් වැඩි කතා නැතුව අපි ඒක කරන්නේ කොහොමද කියලා බලමු. තියෙන්නේ ඔයා ChatGPT එකට මුලින්ම ලොග් වෙන්න ඕනේ. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ගේ කැමති මොබයිල් ෆෝන් එකක කැමති බ්‍රවුසර් එකක් තෝරාගන්න මේකට මුලින්ම. එතන ChatGPT කියලා මුලින්ම සර්ච් කරන්න. ඒකෙන් ChatGPT එක තෝරගන්න. හොඳයි, මෙන්න මේ විදිහට ChatGPT එකට ලොග් වෙලා ඕගොල්ලන්ට මේක කරන්න වෙන්නේ ChatGPT එකට ප්‍රොම්ප්ට් එකක් දෙන්න ඕනේ මෙන්න මේ විදිහට. මං ඒ ප්‍රොම්ප්ට් එක ඕගොල්ලන්ට පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඕගොල්ලන්ට ඒකෙන් කොපි කරගෙන හදාගන්න පුළුවන්. ඉතින් මුලින්ම ඔයා ChatGPT එකට ගිහිල්ලා මුලින්ම කරන්න ඕන ඔයාගේ ඒ ගැලපෙන විදිහේ මෙන්න මේ වගේ ෆොටෝ එකක් අප්ලෝඩ් කරගන්න. ChatGPT එකට ඇටැච් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ ප්‍රොම්ප්ට් එක මෙතන ලියලා මේ විදිහට ඔයාට පුළුවන් ජෙනරේට් දීලා ඔයාගේ මෙන්න මේ ඇක්ෂන් ෆිගර් එක මෙන්න මේ විදිහට ක්‍රියේට් කරගන්න. ඉතින් හොඳයි නේද යාළුවනේ මේ වැඩේ? ඉතින් ඔයගොල්ලෝ try කරලා බලන්න. ඒ වගේම දන්න යාළුවන්ටත් මේක ෂෙයා කරන්න මෙන්න මේ විදිහට කරගන්න. ඉතින් ලයික් එකක් දාලා ඒ වගේම එකතු වෙන්න අපි එක්ක. මේ වගේ ට්‍රෙන්ඩින් ටොපික්ස් ගැන කතා කරන්න, ඒ වගේම ඊ-මනි සම්බන්ධ දේවල් අපි එක්ක කතා කරන්න අපේ YouTube channel එක subscribe කරලා ඒ වගේම bell icon එකත් ක්ලික් කරලා තියාගන්න. එහෙනම් ගිහිල්ලා එන්න.